ඔන්න අපි ගොඩක් කට්ටිය බලාගෙන හිටපු iPhone 15 series එක රිලීස් වුණා. ඉතින් මම දන්නවා අනිවාර්යෙන් ඔයාලා දැන්නවත් මේ ගැන එක වීඩියෝ එකක් හරි බලලා තියෙනවා කියලා. ඉතින් මේ iPhone 15 series එක ඔයාලට දැනුනේ කොහොමද? ඇත්තටම කිව්වොත් ඇවරේජ් යූසර් කෙනෙක් විදියට හිතුවොතින් මට නම් මේකේ මහ ලොකු වෙනස්කමක් දැනෙන්නේ නැහැ. හැබැයි පොඩ්ඩක් ඉන්නකෝ. මෙහෙම හිතන්නේ මම විතරක් නෙවෙයි. මොකද ගොඩක් ෆෑන්ස්ලා දැනටමත් මේ iPhone 15 series එක ගැන එයාලගේ නෙගටිව් thoughts මේ විදියට social media වලට රිලීස් කරලා ඉවරයි. ඉතින් ඇයි මේ ෆෑන්ස්ලා මේ iPhone 15 series එක ගැන මෙහෙම නෙගටිව් විදියට කතා කරන්නේ? අද අපි කතා කරන්නේ innovations අමතක වෙලා තියෙන. හැබැයි innovative products අපිට ඉස්සර අරගෙන ආව Apple ලගේ iPhone 15 series එක ගැන. අපි පොඩ්ඩක් ඉතිහාසය මුලින්ම මතක් කරගත්තොත් 2007 අපිට ඉන්ට්‍රොඩියුස් කරපු පළවෙනි iPhone එකේ ඉඳන් රිලීස් වුණ හැම iPhone එකකම මේ ඉන්ඩස්ට්‍රි එකම වෙනස් කරන මොකක්ම හරි අලුත් ෆීචර් එකක් තිබුණා. හැබැයි දැන් Apple innovations වලට වඩා sales ගැන විතරක් හිතන පාටක් තමයි පේන්න තියෙන්නේ. මෙහෙමයි. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මේ අලුතෙන් රිලීස් වුණ iPhone 15 series එකට USB Type C port එකක් දීලා තියෙනවා. තව මේකට තියෙන්නේ titanium use කරලා හදපු build එකක්. එතකොට dynamic island එක 15 series එකේ හැම smartphone එකකටම දීලා තියෙනවා. ඒ වගේම හැම ෆෝන් එකකටම 48 megapixel main camera sensor එකක් තියෙන හොඳ camera setup එකක් දීලා තියෙනවා. එතකොට අලුතෙන් action button එකක් දීලා තියෙනවා. තව මේ ඔක්කොටම වඩා විශේෂ ලෝකේ තියෙන 3 nanometer fabrication process එකෙන් හදපු පළවෙනි Pro smartphone SoC එක තියෙන්නේ මේ iPhone 15 series එකේ smartphones දෙකක නේද කියලා. ඔව්. ඔය කියන කතා හරි. ඒත් අද අපි මේ හැම එකක් ගැනම වෙනම කතා කරමු. USB-C has become a universally accepted standard. So we're bringing USB-C to iPhone 15. It enables charging, transferring data, playing audio and video, and it's been built into Apple products for years. එතකොට Apple මේ Type C port එක introduce කරන්නේ අර European Union එකෙන් ආපු ප්‍රශ්න එක නිසා නෙවෙයිද? හරි. කොහොම හරි මුලින්ම කියන්න ඕන මේ USB Type C port එක introduce කරන්නේ 2014 දී. ඒ කියන්නේ මීට අවුරුදු 9කට කලින් කියන එක. ඒ වගේම ඒක ස්මාර්ට්ෆෝන් එකක මුලින්ම එන්නේ 2015 දී LE TV1 Max කියන ස්මාර්ට්ෆෝන් එකේ. ඒ වගේම තව දෙයක්. මේක මුලින්ම Apple device එකක එන්නේ 2015 දීම ආපු MacBook එකේ. ඉතින් ඇත්තටම මේක iPhone users ලට මහ ලොකු දෙයක් වුණාට මේක අනිත් devices use කරන users ලට මහ ලොකු magic එකක් නන් නෙවෙයි. ඒ වගේම මේ port එක non pro iPhones දෙකට දීලා තිබුණත් USB 3.1 high speed වැඩ කරගන්න පුළුවන් capability එක දීලා තියෙන්නේ එයාලගේ Pro smartphones දෙකට විතරයි. හැබැයි ඔයාලා දන්නවා දැන් මේ iPhone 15 non pro model දෙකෙන් එකක් කියලා කියන්නේ අඩුම $800ක smartphone එකක් කියලා. ඉතින් මේකට USB 2.0 වල තියෙන ස්පීඩ් එකක් විතරක් දීලා තියෙන එක සාධාරණ නැහැ කියලා මට වගේම ඔයාලටත් හිතේවි. හැබැයි අපිට එහෙම හිතුණට Apple එක සාධාරණයි කියලා කියන්නේ එයාලගේ Pro series එකට එන Pro SoC එකට විතරක් මේ විදිහට USB control එකක් දාලා 10 Gbps වෙනකන් ස්පීඩ් එකක් offer කරන්න පුළුවන්කම තිබුණත් non pro models use කරලා තියෙන A16 Bionic SoC එකේ එහෙම එකක් නැති නිසා එයාලට offer කරන්න වෙන්නේ USB 2 speed එකක් විතරයි කියලා. තාම එයාලා කියනවා මේ Pro feature එකක් විදියට Pro smartphones දෙකට විතරක් introduce කරලා තියෙන ඒ high speed USB Type C port එක නිසා එයාලා මේ improve කරලා තියෙන camera setup එකෙන් 4K 60 fps වෙනකන් quality එකකින් record කරන්න පුළුවන් video footages external drive එකක record කළා. ඒ වෙලාවෙම එයාලගේ Mac එකකට අරගෙන ඒකේ editing එකක් වුණත් කරගන්න පුළුවන් කියලා. ඇත්තටම ඒක ගොඩක් හොඳ feature එකක්. හැබැයි පළවෙනි එක සාමාන්‍ය average consumer කෙනෙක් විදිහට ඔයාගේ phone එකෙන් cinematic video shoot කරන්න යන්නේ නැහැ. ඒ වගේම ඔයාලගේ තියෙන iPhone එක iPhone 12 වලට වඩා අලුත් smartphone එකක් නා. ඒ වගේම ඔයා use කරන්නේ Mac එකක් නම් ඔයාට මෙයාලගේ AirDrop කියන feature එක use කළා සාමාන්‍යයෙන් හොඳ speed එකකින් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම අර මුල්නුත් කිව්ව විදිහට අවුරුදු ගානකට පස්සේ Apple මේ USB Type C port එක iPhones වලට දැන් introduce කරන්න යන්නේ කිසිම innovation එකක් විදිහට නම් නෙවෙයි. එයාලා එහෙම කරන පළවෙනි හේතුව තමයි Europe Union එකෙන් ආපු ප්‍රශ්නය එක. එතකොට දෙවෙනි එක එයාලගේ sales වැඩි කරගන්න use කරන selling point එකක් විදිහට. මේ සැරේ Pro models වලට වගේම non Pro models කියන දෙකටම එයාලා අලුත් color series දෙකක් release කරලා තියෙනවා. ඇත්තටම කිව්වොත් මම හිතන්නේ මේක තමයි මේ 15 series එක ළඟදී release වුණ අනිත් iPhones වලින් වෙනස් කරලා අඳුන ගන්න පුළුවන් ලේසිම ක්‍රමය කියලා. කොහොම හරි non pro models වලට ලස්සන matte finish එකක් තියෙන fancy color set එකක් දීලා තිනකොට Pro models වලට දීලා තියෙන්නේ එයාලගේ Pro titanium finish එකකින් එන
කලර්ස් 4ක්. මෙතනදිත් එයාලා ලේසියෙන්ම මේ Pro වගේම non Pro කියන segments එක මේ කලර්ස් වල ඉදන්ම වෙනස් කරලා තියෙනවා. පොඩ්ඩක් තවත් පැහැදිලිව කිව්වොත් මේ titanium කියන්නේ ගොඩක් හොඳ premium feel එකක් දෙන material එකක්. ඒ වගේම Pro models වලට දීලා තියෙන colours non Pro models වලට දීලා තියෙන colours වලට වඩා ගොඩක් හොඳ premium look එකක් තියෙන colours. තව මේ build එකේදී මෙයාලා highlighted කරන දෙයක් තමයි මේ Pro models වලට එන frame එකට use කරලා තියෙන grade 5 titanium කියන්නේ space applications වලට use කරන ගොඩක් ශක්තිමත් වගේම බරෙන් අඩු material එකක් කියන එක. හරි. මේ frame එක නිසා මේකේ බර ග්‍රෑම් 19කින් අඩු වෙලා තියෙනවා කියන එක ඇත්ත. හැබැයි මේකේ front එක වගේම back එක හදලා තියෙන්නේ glasses වලින්. ඔයාලා කවුරු හරි අහලා තියෙනවද iPhone එකක frame එක damage වෙලා ඒක මාරු කරන්න හොයන කෙනෙක්ව? මොකද අපි දන්නවා සාමාන්‍යයෙන් ඕනම phone එකක damage වෙලා අපි change කරන්න යන්නේ එක්කෝ front එකේ glass එක නැත්නම් back එකේ තියෙන glass එක කියලා. හැබැයි මේක repair කරන්න ගොඩක් ලේසි වෙන විදිහට හදලා තියෙන එක ගැන සතුටුයි. හැබැයි මතක තියාගන්න මේ titanium frame එක කියන්නේ innovation එකක් නෙවෙයි Apple එයාලගේ sales වැඩි කරගන්න දාපු තව trick එකක් විතරයි කියලා. ඔයාලා මතක නම් ගිය අවුරුද්දේ Apple අපිට dynamic island එක අඳුන්වලා දෙන්නේ Pro feature එකක් විදිහට. මම එහෙම කියන්නේ මේ iPhone 14 series එකේ non Pro variant දෙකට ගිය අවුරුද්දේ ඔය dynamic island එක හම්බුනේ නැහැ. හැබැයි මේ අවුරුද්දේ මෙන්න මේ හැම iPhone 15 series එකේ phone එකකටම මේ dynamic island එක හම්බ වෙනවා. ඒ කියන්නේ දැන් මේක Pro feature එකක් නෙවෙයිද? කොහොම හරි ඒත් මේ non Pro variant දෙකට තාමත් හම්බෙන්නේ 60 Hz refresh rate එකක් තියෙන display එකක් විතරයි. ඒ වගේම OLED display එකක් තිබුණත් තාමත් Apple ලා හිතන් ඉන්නේ always on display එක කියන්නේ Pro feature එකක් කියලා. සමහර වෙලාවට ඊළඟට රිලීස් වෙන තියෙන iPhone 16 series එකේදී විතර Apple ලාට හිතේවි මේ high refresh rate වගේම always on display එක වගේ දේවල් තවදුරටත් Pro features නෙවෙයි කියලා. ඊළඟට යාලා කියනවනේ මේ සැරේ මේ iPhone එකේ තියෙන bezels දැන්ට iPhone එකක තියෙන thinnest bezels කියලා. මම හිතන්නේ Apple 2020 රිලීස් වුණ මේ phone එක දැකලා නැතුව ඇති. හැබැයි මෙහෙමත් වෙන්න පුළුවන්. iPhone 16 Pro Max එකේ ඊළඟ display innovation එක මේ වගේ innovation එකක්ද දන්නේත් නැහැ. හැබැයි මතක තියාගන්න තාමත් Apple මේ වගේ points එයාලගේ sales වැඩි කරගන්න තියෙන tricks විදිහට use කරාට සමහර mid range Android smartphones use කරන කෙනෙක්ට උනත් මේවා මහ ලොකු magic නෙවෙයි කියලා. එතකොට මෙයාලා ඊළඟට කරලා තියෙන වෙනස තමයි අර එයාලගේ unique slider key එක මේ සැරේ action button එකක් විදිහට replace කරලා තියෙන එක. ඒ වගේම මේ button එක customizable button එකක්. ඒ කියන්නේ මේක අපිට ඕන විදිහට customize කරගෙන voice memos record කරන්න, camera app එක open කරගෙන photos ගන්න, නැත්නම් මේ විදිහට shortcut panel එක open කරගෙන අපිට ඕන වැඩේ කරගන්න එක වගේ දේවල් මේ button එක use කරලා අපිට කරගන්න පුළුවන්. සමහර විට පරණ iPhone user කෙනෙක්ට එයාලගේ අර පරණ slider key එක නැති වෙන එක ගැන දුක හිතෙන්න පුළුවන්. ඒ වගේම සමහර අයට හිතෙන්න පුළුවන් මේක accidentally touch වෙලා නැති ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් නේදත් කියලා. ඒත් හොඳ දෙයට හොඳයි කියන්න ඕනනේ. මට නම් හිතෙන්නේ මේ feature එක ඕනම user කෙනෙක්ට ගොඩක් හොඳ feature එකක් වේවි කියලා. හැබැයි මතක තියාගන්න මේක Pro smartphones වලට විතරක් එන Pro feature එකක් කියලා. ඒ වගේම මේ iPhone 15 series එකේ තමයි දැන්ට ලෝකේ තියෙන 3 nanometer fabrication process එකකින් හදපු Pro SoC එකක් තියෙන්නේ. හැබැයි SoC එක Pro නිසා මේ A17 Pro SoC එක දීලා තියෙන්නේ Pro smartphones දෙකට විතරයි. ඉතින් එයාලා කියන විදිහට high end desktop PCs වලට challenge කරන්න පුළුවන් විදිහට එන මේකේ 6 core CPU එක තමයි දැන්ට ලෝකේ තියෙන fastest mobile CPU එක. ඒ වගේම කලින්ට වඩා දෙගුණයක ස්පීඩ් එකකින් වැඩ කරන්න පුළුවන් මේකේ තියෙන neural engine එක machine learning processes වලදී තප්පරයකට ට්‍රිලියන 35ක operations කරනවලු. ඒ වගේම Pro features enable කරන dedicated engine set එකක්ම තියෙන මේ SoC එකේ එයාලා mainlyම highlighted කරපු feature එකක් තමයි මේකේ තියෙන 6 core 4 class GPU එක. මේ GPU එක ray tracing technology එක enable කරපු GPU එකක් නිසා ඔයාට ඔයාගේ phone එකෙන් game එකක් play කරද්දී කලින්ට වඩා ගොඩක් හොඳ realistic details බලා ගන්න පුළුවන් වේවි. මෙහෙමයි. මේ A17 Pro SoC එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම ගොඩක් හොඳ SoC එකක්. හැබැයි මට තියෙන ප්‍රශ්නේ average user කෙනෙක්ට එයාලගේ day to day වැඩ ටික කරගන්න මෙච්චර powerful SoC එකක් ඕනමද කියන එක. ඉතින් ඒ ගැන හිතන එක ගැන වගේම මේක ඇත්තටම game changing innovation එකක්ද කියලා හිතන එක ගැන ඔයාලට බාරයි. හරි. දැන් අපි කතා කරමු මේකේ camera setup එක ගැන.
ඇත්තටම කියන්න ඕන දෙයක් තමයි මේ සැරේ මේ iPhone 15 series එකේ non pro models දෙකට ගොඩක් හොඳ camera upgrade එකක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ මේ models දෙකට මේ සැරේ 48 megapixel main camera sensor එකක් හම්බෙලා තියෙනවා. Pro models වලටත් main camera sensor එක විදිහට තියෙන්නේ 48 megapixel sensor එකක් වුණත් ඒකේ sensor size එක non pro models වලට වඩා ලොකු නිසා Pro models වලදී අපිට ගොඩක් හොඳ low light performance එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙයාලා කියනවා මේකේ main camera sensor එකෙන් ගන්න photos pixel binding technology එකේ support එක වගේම photonic engine එකේ support එකත් use කරලා 24MP resolution එකක් තියෙන light වගේම details හොඳට balance කරපු ගොඩක් හොඳ quality high resolution එකක් තියෙන output එකක් අපිට දෙනවා කියලා. ඒ වගේම මෙයාලා කියනවා මේ non pro models එකේදී main camera එක use කළාම 2x zoom එකක් තියෙන telephoto lens එකකින් ගන්න පුළුවන් image quality එකක් තියෙන photos capture කරගන්නත් පුළුවන් කියලා. මෙතනදී කියන්න ඕන මේ non pro models එකේදී වෙනම telephoto lens එකක් එන්නේ නැහැ. වෙනද වගේම මේකේ main camera sensor එකට අමතරව වෙන්නේ ultra wide lens එකක් විතරයි කියලා. හැබැයි මේ main camera sensor එකේ තියෙන 48 megapixels වලින් 12 megapixels use කළා. ඒ කියන්නේ හරියට අවශ්‍ය ගානට zoom කරලා crop කරපු හැබැයි හොඳ quality එකක් තියෙන image එක මේ 2x mode එකෙන් ගන්න පුළුවන් කියන එක. ඒ වගේම මෙයාලා මේ Pro Max එකේ තියෙනවා කියන lenses 7කින් photos capture කරගන්නවා වගේ කියන එකෙදිත් වෙන්නේ අර මම කලින් කියපු crop technology එක use කරන එකම තමයි. වැරදියට තේරුම් ගන්න එපා. මම මේ කියන්න හදන්නේ මේකෙන් ගන්න photos quality නැහැ කියන එක නෙවෙයි. මම මේ ඔයාලට කියන්න try කරන්නේ මේකේ use කරලා තියෙන technology එක ගැන. මොකද මේ image samples දිහා බලුවම ඔයාලට තේරුම් ගන්න පුළුවන් දැනට ස්මාර්ට්ෆෝන් එකක තියෙන හොඳම image capture කරගන්න පුළුවන් විදිහේ camera setup එකක් මේ iPhone 15 series එකත් එක්ක එනවා කියලා. විශේෂයෙන් මේ iPhone 15 Pro Max ස්මාර්ට්ෆෝන් එකට එන 5x optical zoom capability එකක් තියෙන 120mm lens එකත් එක්ක ඒ performances ඇත්තටම තියෙන්නේ pro level එකේ කියලා කියන්න පුළුවන්. ඒ වගේම මේ setups දෙකෙන්ම ගන්න ඕනම photo එකක් මේ විදිහට portrait mode එකට convert කරගෙන objects වල focus එක වෙනස් කරගන්න පුළුවන් එකත් ගොඩක් හොඳ feature එකක්. හැබැයි ප්‍රශ්නේ තාමත් අපි මෙතන මුළු smartphone industry එකම වෙනස් කරන්න පුළුවන් තරමේ feature එකක් ගැන කතා කරේ නැහැ. ඒ වගේම ඔයාට අවශ්‍ය quality එක තියෙන photos එතකොට videos ඔයාට ඔයාගේ සාක්කුවේ තියෙන iPhone එකෙන් ගන්න බැරිද? හරි. දැන් අපි යමු අන්තිම point එකට. ඇත්තටම මේ smartphone එක ලංකාවේදී කීයක් විතර වේවිද? මේ ගැන මම කරපු poll එකේදී ඔයාලා ගොඩක් අය කියලා තිබුණා iPhone 15 Pro Max එක ගොඩක් වෙලාවට රුපියල් ලක්ෂ 5යි රුපියල් ලක්ෂ 5මාරයි අතර වේවි කියලා. හැබැයි මෙහෙමයි. උදාහරණයකට මේ iPhone 15 Pro Max phone එක ගත්තොත් ඒක USA වල රිලීස් වෙන්නේ $1199කට. ඒ කියන්නේ ආසන්න විදියට රුපියල් ලක්ෂ 4කට. ඒ වගේම ඒකම ඩුබායි වලදී රිලීස් වෙන්නේ දිරාම් 5099කට. ඒ කියන්නේ ඒ ගාන රුපියල් වලින් ගත්තොත් රුපියල් ලක්ෂ 4මාරක් වගේ වෙනවා. හැබැයි ඉන්දියාවේදී මේක රිලීස් වෙන්නේ ඉන්දියන් රුපියල් 1,59,900කට. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වලින් රුපියල් 6,31,000කට. ඇත්තටම මේ price difference එක නම් මාරයි. කොහොම හරි මට හිතෙන විදිහට මේක ලංකාවේදී රුපියල් ලක්ෂ 5මාර පන්නලා ගානකට ඉනිෂියලි රිලීස් වෙවි. ඉතින් මේක රිලීස් වුණ ගමන්ම ගන්න කෙනෙක් හිතන් ඉන්නවා නම් ඩුබායි වල දන්න කෙනෙක්ට කියලා ගෙන්න ගත්තා නම් හොඳයි කියලා තමයි මට හිතෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එකේදීත් මම පෙන්නලා දෙන විදිහට ඔයාගේ iPhone එක ඉක්මනටම iOS 17 වලට මාරු කරගත්තා නම් ඔයාට වැඩි ගාණක් වියදම් කරන්නේ නැතිව මේ iPhone 15 series එකේ එන තවත් අලුත් feature set එකක්ම ඔයාගේ පරණ iPhone එකෙනුත් try කරලා බලන්න පුළුවන් වේවි.